හායි යාළුවනේ, ඔයගොල්ලන්ට කොහොමද? මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. ඉතින් අද අපි MD එකට ගියා. MD එකට ගිය වෙලාවේ අපි දැක්කා මෙන්න මේ ලසන්යා බොක්ස් එක. ඉතින් අපි හිතුවා මේක අපි try කරලා බලන්නම ඕන එකක් කියලා. ඉතින් ඒක අපි ගත්තා. ඔන්න ඔය විදිහට තමයි ඒක තියෙන්නේ. ඒක මං හිතන විදිහට හරිම රහ ඇති කියලා මට හිතෙනවා. ගල් කුට්ටියක් වගේ ඒක. What? ඉතින් ෆ්‍රිජ් එකේ තියෙන්නේ. ඕක ඉතින් අවන් එකට දාලා තමයි ගන්න තියෙන්නේ. එහෙනම් මේක අපි අවන් එකට දාගෙන එමු. Okay. A few moments later. මෙන්න මේ විදිහට තමයි ලසන් එක තියෙන්නේ යාළුවනේ. දැන් නම් ටිකක් හොඳටම ඇතිත් වගේ නේද? ඉතින් රස පාටට තියෙනව නේද? අපි ඉතින් කපලා බලමුකෝ මේක රහ කොහොමද කියලා. ඒක ටිකක් දියාරු ගතිය තමයි තියෙන්නේ. අපි ඉතින් කාලා බලමුකෝ. ඉතින් අපි කන අතරතුර අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා යාළුවනේ. මේ වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. ඉතින් අපිට සපෝට් එකකුත් දෙන්න ඕගොල්ලෝ. ඒක හරිම උණුයි. දුම් යන ඔයගොල්ලන්ට පේනවනේ. ඒක පොඩ්ඩක් කටත් පිච්චුණා මගේ. මාර රහයි ඒ වුණාට උණුවෙන් තමයි ඒක මාර රහ. Oh my God! ඉතින් ඔයගොල්ලොත් ඉතාලි ඉන්නවා නම් මේක කාලා බලන්න. ටිකක් ඒක ලොකුයි ඉතින් සාමාන්‍යයෙන් ලොකුයි. ඒක කන්න බෑ ඒක උණුයි ගොඩක්. ඉතින් අදට මං එන්නම් බයි..